ආදරේ අරගලයට අදට දින 56යි. ඊයේ රාත්‍රියේදීත් විශාල පිරිසක් ගාලු මෝදර පිටියට පැමිණියේ වත්මන් රජයට විරෝධය පළ කිරීමටයි. රාජපක්ෂ තමයි දැන් අලුත් සෙල්ලමක් පටන් ගන්න තියෙන අරගල කරුමාව හම්බෙන්න ආවා මං හරි හොඳයි ඒ නිසා මගෙත් එක ගමනක් යමු කියන කතාව සමාජගත කරන්න ඇති නිසා හරි වගකීමෙන් කියනවා මෙතන කිසිම අරගල කරුවෙක් සම්බන්ධු නැහැ ඒ වගේම ගෝඨාභය රාජපක්ෂත් එක්ක අපිට ඇයි හොඳයි යක් නැහැ කතාබහක් නැහැ මොකද අපේ ඉල්ලීම අපි ගෝඨාභය රාජපක්ෂ ගාන්නුට කියලා දෙන්නේ ගෙදර යන්න කියලා යන්න කිව්වම යන්නේ නැත්තම් අපි කිව්වේ අපි එලවන හැටි දන්නෝ අපි අදත් ඒක දන්නෝ ඒ ක්‍රියාමාර්ග තමයි අපි මේ ගණිමින් ඉන්නේ ඒ නිසා එලවන්න කියන මිනිහගාවට ගිහිල්ලා ආපහු රට හදන්න යෝජනා දෙන්න තරම් මෙතන ඉන්න කවුරු මන්දමානසික තත්වයකින් නැහැ. ඒ නිසා අපි කියන්නේ ගෝඨා රනිල් මේ කුමන්ත්‍රණ ආණ්ඩුව වහාම ගෙදර යෑම පමණයි මේ අරගලයේ අවසානයේ සනිටුහන් වෙන දවස. අපේ ස්ලෝගන් එක ගෝඨා ගෝ හෝම්. එහෙමනම් හොඳට මතක තියාගන්න 21ක් ගේන්නේ නැහැ හෙට අනිද්දාට. මේ තවත් අපිට ටොෆියක් දීලා ඒක අපිට සූප්පු කරන්න දෙල බලන් ඉන්නා වගේ වැඩ. රනිල් වික්‍රමසිංහ අගමැතිතුමාට මම ඉතාම කාරුණිකව කියනවා. ගේන මගුලක් ගෙනහල්ලා මේ රටේ මිනිස්සුන්ට සහන දෙන විදියක් හදන්න. මොකද ඔය හොරු ඔලුගිඩි ටිකෙන් තමයි මේකේ විසඳුමක් ගන්න වෙලා තියෙන්නේ. ඒක අපි දන්නවා ඒක නොදැනගෙන ඉන්න මෝඩයෝ නෙමෙයි මේ රටේ මිනිස්සු. පාර්ලිමේන්තුව ඇතුලෙන් තමයි මේකට විසඳුමක් ඕනේ. ඔයාලා මොනවද නොකරේ? මේ අරගලේ තියාරු කරන්න. මේකට පහර දුන්නා, ගිනි තිබ්බා, අතපය කැඩුවා, ඔලු බැලුවා, කඳුළු ගෑස් ගැහුවා, නේ? හිරේ දාන්න හැදුවා. තාමත් ඇරස් කරන්න බලාගෙන ඉන්නවා. අධිකරණ නියෝග ගෙනාවා, මර්ධන නීති ගෙනාවා. කොහෙන්ද නවත්ත ගන්න පුළුවන්? කරුණා කරලා ඔය සෙල්ලම් නවත්ත ගන්න. අනිත් එක තමයි ඔය බැදුම් කර හොරු ටිකත් එක්කවා. එහෙම නැත්නම් පාස්කු බෝම්බේ පුපුරන්න දෙදලා බලාගෙන හිටපු ඒ ජීවිත මතින් බලයටපත් වෙච්ච මිනිසුත් එක්කවා. සාකච්ඡා නැහැ. ඔයගොල්ලෝ යන්න ඕන. Go home. ජනාධිපතිට ලැජ්ජ නැද්ද? රට හදන්න බැරුව මේ මිනිස්සු ගෑස් පෝලිං වල, තෙල් පෝලිං වල, ඉස්පිරිතාල වල බෙහෙත් නැතුව මැරෙද්දි දැන් ආහාර අර්බුදයක් එන්න ඔන්න මෙන්න තියෙද්දි මිනිස්සු බඩගින්න මැරෙන්න ඔන්න මෙන්න තියෙද්දි රට හදන්න දැන් කුලප්පු වෙන්නේ මොකටද? අවුරුදු 3ක් දුන්නේ ඒකට තමයි මහත්තයෝ. දැන් රට හදන්න අපෙන් යෝජනාවත් වෘත්තීය වේදින්නේ යෝජනාවත් ඔබතුමාට වැඩක් නැහැ. ඔබතුමා දැන් ඔතනින් බැහැලා යන්න. මේ සාමකාමී අරගලයේ ලේවිලක් කරන්න හැදුව රාජපක්ෂලත් එක්ක කිසිඳු සාකච්ඡාවක් හෝ කිසිඳු එකඟතාවයක් නැහැ. මේ අතර පසුගිය නවවනදා ගාලු මෝදර සාමකාමී අරගලයට පහර දුන් පුත්කලින් අතරින් සිවුතෙනු කුස්සකකරුවන් ලෙස නම් කිරීමට අධිකරණය කටයුතු කළා. ඉන් දෙදෙනෙකු මේ වන විට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අත්අඩංගුවටපත්ව ඇති අතර තවදුරටත් ඒ සම්බන්ධයෙන් විමර්ශන ක්‍රියාත්මක බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නීතිඥ නිහාල් තල්දුව මහතා ප්‍රකාශ කළේ. මේ වන විට සැකකරුවන් 26 දෙනෙක් අත්අඩංගුවට අරගෙන තියෙනවා. මේ සිද්ධීන් සම්බන්ධව පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්, වෙනත් පළාත් පාලන ආයතනවල නියෝජිතයන් සහ විවිධ රජයේ නිලධාරීන් ඇතුළු සැකකරුවන් 26 දෙනෙක් තවදුරටත් මේ සම්බන්ධ විමර්ශන කටයුතු පවත්වනවා. ඒ වගේම ගරු අධිකරණයට නම් කරනු ලැබුවා පසුගිය දිනක සැකකරුවන් 4 දෙනෙක් සම්බන්ධව. එයින් සැකකරුවන් 2 දෙනෙක් මේ වෙනුවට අත්අඩංගුවට පත්ව තිබෙනවා. ඉදිරි සැකකරුවන් අත්අඩංගුවට ගැනීමටත් ඒ වගේම අනෙකුත් මිට අදාළ සැකකරුවන් පිළිබඳව සොයා බලා සාක්ෂි තිබෙන සැකකරුවන් අත්අඩංගුවට ගැනීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ කණ්ඩායම් කීපයක්ම දිවයින පුරාම ක්‍රියාත්මක වෙමින් පවතිනවා.